Hello travelers, අද අපි ඉන්නේ අකුරැස්සේ ෆෘට් සලාඩ් එකක් කන්න හිතලා මේ පාරේ ඉන්න කඩයක් තිබුණා එතන නැවැත්තුවා. ඔයාලත් යන් ෆෘට් සලාඩ් එකක් කමු ගිහින්. මේ කඩේ තියෙන්නේ මාතර අකුරැස්ස පාරේ ඇල්ගිරිය හන්දියට චුට්ටක් මාතර පැත්තට වෙන්න. හරියටම කිව්වොත් පරදුව ඉස්කෝලේ ඉස්සරහම. පාර අයිනමයි තියෙන්නේ ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඒ වගේම ෆෘට් සලාඩ්, ෆෘට් ජූස් දෙකම මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මේ පැත්තේ යන ගමන් මෙතෙන්ට ඇවිල්ලා try කරලා බලන්න. සලාඩ් එක නම් හොඳට තියෙනවා. අයිස්ක්‍රීම් දාලා, පැණි දාලා ඇත්තටම කිව්වොත් ගෙවන ගන්නට ගොඩක් වටිනවා. ඉතින් ඔයාලත් මේ පැත්තෙන් යනවා නම් මෙතෙන්ට ඇවිල්ලා ෆෘට් සලාඩ් එක, ෆෘට් ජූස් එක try කරලා යන්න. ඒ වගේම මතක් කරනවා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනට හමු වෙමු. එහෙනම් ජය වේවා.